සුබ දවසක් වේවා යාළුවනේ. මේ තියෙන්නේ ඉතින් අද දවසට ලබා දෙන අනිත් පෙළ පැකේජය තමා. ඉතින් මේකේ එකම වීඩියෝ එකෙන් පිලෝ වර්ග ඕකිඩ් පැළ දෙකක් මල් සහිත සහ සිංගෝනියම් පැකේජ් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ අපි බලමු මුලින්ම පිලෝ පැකේජ් එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ අඩියක් විතර දිග මෙන්න මේ පිලෝ එක. මේ තියෙන එයාගේ මුල් ටික. මෙන්න මේක තියෙනවා. මෙන්න මේ පැළේ තියෙනවා. ඊළඟට මෙන්න මේ පිලෝ වර්ගයේ මේ තියෙන මුල් අද්දලා තියෙන හැටි සහ ඔය තියෙන මෙන්න මේ පිලෝ එකෙන් පැළයක් තියෙනවා. මෙන්න මේ විදිහට. ඊළඟට පැළ තුනක බුෂ් එකක් තියෙනවා. මෙන්න මේ පිලෝ එක. ඔය විදිහට තමයි පැළ තුනක් තියෙන්නේ. ඊළඟට යාළුවනේ මේ තියෙන්නේ වයිට් ප්‍රින්සස් එක. මේ තියෙන්නේ වයිට් ප්‍රින්සස් එක. ලස්සනට පාට වෙලා තියෙනවා. ඉතින් මේකෙනුත් පැළයක් තියෙනවා. ඊළඟට මෙන්න මේ පිලෝ එක. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ එක. ඒකෙනුත් පැළයක් තියෙනවා. ඊළඟට මෙන්න මේ යාළුවා. මේ කහ පාටින් මෙන්න මේ පිලෝ එකක් තියෙනවා. සහ මෙන්න මේ පිලෝ එක. ඉතින් පැහැදිලිව පේනවද දන්නේ නෑ යාළුවනේ, පුංචි මන්දාරම් ගතියකුත් තියෙනවා. ඊළඟට මූන් ලයිට් පිලෝ මෙන්න මේ පැලේ තියෙනවා. හුරු ලස්සන මෙන්න මේ පැලේ. ඉතින් යාළුවනේ මෙතන පිලෝ පැළ 8ක් තියෙනවා. එතකොට මේ පිලෝ පැළ 8ම ගන්න කැමති යාළුවෙකුට 1500ක මුදලකට ගන්න පුළුවන්. ඉතින් ගන්න කැමති යාළුවෙක් කතා කරන්න. ඒ වගේම තමා මේ පැකේජ් දෙකෙන් එකක් ගන්න කැමති යාළුවෙකුට මෙන්න මේකත් මෙන්න මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එක සහ මෙන්න මේ කහ පාටින් මල් පිපිලා තියෙන මෙන්න මේ පැළ දෙකක් තියෙනවා. ඉතින් මේකත් 400ක මුදලකට පැළ දෙකම ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම්, එහෙම නැත්නම් එක පැළයක් 200 ගානේ ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ තියෙන්නේ සිංගෝනියම් පැළ 13ක්. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මුලින්ම තියෙන්නේ මෙන්න මේ කොළ සුදු පාට මෙන්න මේ සිංගෝනියම් එක. ඊළඟට යාළුවනේ මෙන්න මේ සුදු පාට සිංගෝනියම් එක. ඊළඟට මෙන්න මේ සිංගෝනියම් වර්ගය. ඊළඟට චීස් ප්ලාන්ට් එක. ඊළඟට යාළුවනේ මෙන්න මේ පැලේ ඉතින් මේ තියෙන එක මුල් ඇදලා තියෙන විදිහ තමා. ඊළඟට මාබල් ක්වීන් පෝතෝස් මෙන්න මේ පැලේ තියෙනවා. සහ මෙන්න මේ කුරු වර්ගයට අයත් මෙන්න මේ සිංගෝනියම් එක තියෙනවා. ඒ වගේම තමා රෝස පාට මෙන්න මේ ලස්සන සිංගෝනියම් එක තියෙනවා. ඊළඟට මෙන්න මේ කුරු වර්ගයට අයත් ලොකු බුෂ් එකක් තියෙනවා. මෙන්න මේකත් අයිති මේකට. එතකොට මෙන්න මේ කහ පාට පෝතෝස් එක තියෙනවා. ඒ වගේම තමා යාළුවනේ මෙන්න මේ ලස්සන මෙන්න මේ පිලෝ. ලස්සන කහ පාට වැලක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ කොළ දිගටි මෙන්න මේ ලස්සන සිංගෝනියම් එකක් තියෙනවා. මේ තියෙන මුල් ටික. ඒ වගේම තමා අඩි එකහමාරක් විතර දිග මෙන්න මේ කොළ පාට වැලත් මෙන්න මේ පැකේජ් එකට අයිති. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමා අද සිංගෝනියම් පෝතෝස් මෙන්න මේ පැකේජ් එක සමන්විත වෙන්නේ. ඉතින් මෙතන පැල 13ක් තියෙනවා යාළුවනේ. මෙන්න මේ පැල 13 1600ක මුදලකට ගන්න පුළුවන්. ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් WhatsApp message එකක් තියන්න යාළුවනේ. ස්තුතියි.